හයි ක්වොලිටි ඉයර්බඩ්ස් දෙකක් හොයන ඔයාට ඔයා හොයන සේරම ෆීචර්ස් මේ මොඩල්ස් දෙකේ තියෙනවා. මේකෙන් ඔයාට ගැලපෙන එක මොකක්ද කියලා අපි ඉක්මනටම බලමු. මේ වල ප්‍රයිසස් මම වීඩියෝ එකේ අන්තිමටම කියනවා. මේක තමයි Soundcore P41i වගේම Soundcore Liberty 5 එක. පැකේජින් දෙකම ක්ලීන් ඇන්ඩ් මිනිමල් විදියට ඩිසයින් කරලා තියෙනවා. බොක්ස් එක ඕපන් කරගත්තු ගමන් ට්‍රේ එකක user guide, extra ear tips වගේම ප්‍රොඩක්ට් එක බලා ගන්න පුළුවන්. Liberty 5 එක අන්බොක්ස් කරගත්තු ගමන් මේ වගේ හොඳ ප්‍රීමියම් විදියට අන්බොක්සින් එක්ස්පීරියන්ස් එක දෙනවා. මෙතන ඉයර්බඩ්ස් ඊළඟට මේ ට්‍රේ එක අයින් කළාම යූසර් ගයිඩ්, චාජින් කේබල් එක වගේම එක්ස්ට්‍රා ඉයර් ටිප්ස් බලා ගන්න පුළුවන්. ඔයාලට කලර් එකක් හරියටම පික් කරගන්න ඕන නිසා මම Liberty 5 එකෙන් gold, rose gold, white වලිනුත් P41i එකෙන් black and white වලිනුත් මම අරගෙන ආවා. P41i එකේ කම්පැක්ට් ක්ලීන් හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් වගේම Liberty 5 එක ප්‍රීමියම් ඉයර්බඩ්ස් ෆීලිං එක වැඩියෙන් දැනෙනවා. හැබැයි ලුක් එකෙන් ඩිසිෂන් එකක් ගන්න කලින් ෆීචර්ස් ටිකත් බලලම ඉන්න. P41i එකේ 11 mm drivers, bass up technology, adaptive ANC, Bluetooth 5.4 වගේ ගොඩක් ෆීචර්ස් ඉන්ක්ලූඩ් වෙනවා. ඒ වගේම කෝල්ස් වලට 6 mic AI enhanced setup එකක්, IPX5 water resistant පහසුකමක් තියෙනවා. මේකේ තියෙන ලොකුම දේ තමයි කේස් එකෙන් ඉයර්බඩ්ස් චාර්ජ් කරනවා විතරක් නෙවෙයි. මේකේ තියෙන 3000 milliamp hour battery එකෙන් වගේම මේකත් එක්ක එන මේ කේබල් එකෙන් අපේ ෆෝන් එකක් වුණත් චාර්ජ් කරන්න පුළුවන්. 12 hours play time එකක් වගේම කේස් එකත් එක්ක පැය 192ක වගේ ලොකු වෙලාවක් ඔයාට මේක යූස් කරන්න පුළුවන්. Soundcore app එකත් මේකට සපෝට් කරනවා. ඊළඟට Liberty 5 එක. මේක අපිට හම්බ වෙන්නේ 9 mm wool paper drivers එක්ක. මේකට LDAC වගේම high res audio support කරනවා. Adaptive active noise cancellation 3.0 තියෙන නිසා මගේ Liberty 4 එකටත් වඩා මාරම හොඳ මට්ටමක මේකේ noise cancellation එක තියෙනවා. Dolby audio modes, Bluetooth 5.4, calls වලට AI noise reduction mics හයක් එන නිසා crystal clear vocals experience කරන්න පුළුවන්. Earbuds වලින් 12 hours play time එකක් වගේම charging case එකත් එක්ක 48 hours use කරන්න පුළුවන්. එහෙනම් මේ දෙකෙන් ඔයාට මොකක්ද වටින්නේ? ඔයාට long hours battery life එකක් ANC වගේම power bank එකකුත් ඕනේ නම් P41i එක තමයි ඔයාට හොඳම choice එක. එහෙමත් නැත්නම් better audio experience එකක් ANC 3.0 Dolby audio වගේ premium features ඕනේ නම් Liberty 5 එකට යන්න. ඔයාගේ choice එක අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මේවා ඔයාට purchase කරන්න ඕනේ නම් Anchor authorized reseller වෙන අම්බලන්ගොඩ NV shop එකෙන් ඔයාට 18 months genuine warranty එකත් එක්ක P41i එක රුපියල් 11990කටත් Liberty 5 එක රුපියල් 15990කටත් purchase කරන්න පුළුවන්.